On March 9th, I will be hosting my last theory episode. I'm so tired. There's nothing in my life right now except work. But I just, if I'm honest with you guys, don't want to do this anymore. In nearly 5 years, I am bringing them to an end. A chapter is ending. මොකක්ද මේකට හේතුව? ඇයි ඩොලර් මිලියන ගණන් ඩොලර් ලක්ෂ ගණන් හොයන බිග්ගස්ම YouTubersලා මේ විදිහට ඒගොල්ලන්ගේ YouTube career එක end කරන්නේ? YouTubersලා විතරක් නෙවෙයි ඔයාටත් මේ විදිහට හිතෙන්නේ නැති. මම මේ කරන වැඩේ හරිද? මට මේක දැන් ඇති වෙලා තියෙන්නේ. ඇයි මම මේ වැඩේ කරන්න ඕනේ? ඔයාටත් එහෙම හිතලා ඇති. ඔයාගේ ජීවිත කාලේ එකම එක දවසක් හරි මේ දේ ඒ විදිහට හිතලා ඇති. මොකද මටත් මේ විදිහටම මේ දේවල් හිතලා තියෙනවා. ඔයාට හිතෙන්න පටන් ගන්නවා මම මේ වැඩේ කරන්න ඕනේ. ඔයාට කිසිම එනර්ජි එකක් නැහැ. ඔයා දන්නවා ඒක කරන්න ඕනේ කියලා. හැබැයි ඔයාට ඒක කරන්න බෑ. ඔයාගේ හිත ඒකට ඉඩ දෙන්නේ නැහැ. මොකද්ද මේකට කියන්නේ? ඔයාත් ගොඩක් මහන්සිලා පාඩම් කරන කෙනෙක් නම් ඔයාත් ගොඩක් මහන්සිලා වගේ බිස්නස් එක ගැන හිතන කෙනෙක් නම් ඔයා ගොඩක් මහන්සිලා මොන හරි අලුතෙන් ස්කිල් එකක් ඉගෙන ගන්න කෙනෙක් නම් නැත්නම් වෙන පැසිව් ඉන්කම් එකක් හොයන්න විදියක් හොයන කෙනෙක් නම් ඔයාට මේ දේ දැනෙන්නේ නැති අනිවාර්යයෙන්ම. මොකද මහන්සි වෙන මිනිස්සෙක්ට අනිවාර්යයෙන්ම බර්න් අවුට් කියන එක සාමාන්‍ය දෙයක්. හැබැයි ඔයා දැනගන්න ඕන කොහොමද මේ බර්න් අවුට් කියන එක මිදෙන්නේ කියලා. විද්‍යානුකූලව තහවුරු කරපු හරිම සිම්පල් මෙතඩ් වලින් ඔයාට පුළුවන් මේ කියන බර්නවුට් එක අවොයිඩ් කරන්න. ඇත්තට මොකද්ද මේ? ඔයා මහන්සි වෙනවා. ඔයා ඔයාගේ ඉලක්කවලට මහන්සි වෙනවා. හැබැයි ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ කාලයෙන් කොටස වෙන් කරගන්න ඕන. ඔයාව සතුටු කරගන්න දේවල්. ඔයාගේ මනස, ඔයාගේ ශරීරය මේ හැම දෙයක්ම සතුටු කරන්න පොඩි වෙලාවක් ඔයා වෙන් කරන්න ඕනේ. ඒක හිතලා බලන්න ඔයා පොඩක් ඇවිදින එක, පොඩක් සතියට පාරක් එළියට ගිහිල්ලා කන්න, මේ වගේ දේවල් වලින් ඔයා පොඩ සතුටු කරන්න. Journals of Health Psychology කියන ස්ටඩි එකෙන් පබ්ලිෂ් කරලා තියෙනවා. යම්කිසි පුද්ගලයෙක් එයාගේ self care activities ගැන ලොකු අවධානයක් දෙනවා නම් එයාගේ well being එක, ඒ කියන්නේ එයාගේ burn out level එක ගොඩක් අඩුයි කියලා. එයා stress වෙනවත් ගොඩක් අඩුයි කියලා. ඔයා හොයාගන්නවා මොන වගේ activities වලද ඔයාව enjoy කරන්නේ. ඒ වගේ activities වලට ඔයා පොඩි කාලයක් වෙන් කරන්න පුරුදු වෙන්න. ඊළඟ එක තමයි set boundaries. මොකද්ද set boundaries කියන්නේ? ඇත්තටම ඔයා හැම දෙයකටම හා කියන එක නවත්තන්න ඕනේ. ඔයාටම boundaries දාගන්න ඕනේ. ඔයා මේ වැඩේ කරන්න යන්නේ පැය දෙකයි. ඔයා මේ වගේ හිතන්න යන්නේ තව පැයයි. ඔයා පාඩම් කරන්න යන්නේ පැයයි. හිතනවා ඇති මම පැයකට වඩා පාඩම් කරලා මට දෙයක් කරන්න පුළුවන් කියලා. හැබැයි ඔයා දීර්ඝ කාලීනව මේ දේ එක දිගටම කරද්දී ඔයාටම තේරෙන්න පටන් ගනී ඇත්තටම ඔයා කරන්නේ වැරද්දක් කියලා. මොකද ඕනවට වඩා වැඩ කරන්න ගියාම ඔබ බර්න් අවුට් වෙනවා. ඉතින් ඔයා හැම වෙලේම boundaries ඔයාට කරන්න පුළුවන් limit එකක් ආදුන ගන්නවා. ඔය boundary එක set කරගන්න ඕනේ. ඊට පස්සේ prioritize your sleep. හැම තැනක්ම කියන්නේ දවසට පැය 7-8 අතර නිදා ගන්න. ඇයි එහෙම කියන්නේ? මොකද අපි දිනපතා පාඩම් කරනවා, වැඩ කරනවා, මහන්සි වෙනවා. අපේ මනසට මහන්සිය දැනෙනවා. ඉතින් ඒ මනසට විවේකය දෙන්න. මොකද ඒ විවේකය ඒ මනසට ලැබුණේ නැත්නම් ඔයාට කලින් විදියට එයා ක්‍රියේටිව් කෙනෙක් වෙන්නේ නැහැ. ඒ ක්‍රියේටිවිටි එක මරලා දාන්න හේතුවක් වෙනවා හරියට නිදාගත්තේ නැත්නම්. මොකද එයාට රෙස්ට් එක නැහැ. එයා හැමදාම වැඩ කරනවා විතරයි. ආ හිතන්න එපා අපේ ඇඟ වගේ කියලා අපේ මනස අපේ මේ මොළයට ඇත්තරම බ්‍රේක් එකක් ඕනේ. එයාට රිකවරි වෙන්න පොඩි ටයිම් එකක් ඕනේ. ඉතින් මේ රිකවරි ටයිම් එක තමයි නිදා ගන්න වෙලාව. ඔය නිදාගන්න වෙලාව ඒක හරියට දුන්නේ නැත්නම් එයාට බෑ රිකවර් වෙන්න. ඔය හොඳට මතක තියාගන්න අපේ ජීවිතය කියන්නේ මැරතන් එකක් නෙවෙයි. නිකන් හිතන්න අපේ මනස අපේ බ්‍රේන් එක කියන්නේ නිකන් ෆෙරාරි ලැම්බෝගිනි කාර් එකක් වගේ. ඒක හරියට නිකන් හයි පර්ෆෝමන්ස් ස්පෝර්ටි කාර් එකක්. හැබැයි ඒ ස්පෝර්ටි කාර් එක කාලයකට පාරක් සර්විස් කරන්න ඕනේ. ඒ ස්පෝර්ටි කාර් එක හරියට සර්විස් කරේ නැත්නම් ඒකේ පාර්ට්ස් කැඩෙන්න යනවා. ඔයාට ලොකු රිපෙයාර් වියදමක් දරන්න වෙනවා. ඔයාට අමතර වියදම් ගොඩක් එන්න යනවා. අපේ මේ බ්‍රේන් එක කියන්නේ හරියටම ලැම්බෝගිනි ෆෙරාරි වගේ ස්පෝර්ටි කාර් එකක්. ඒක හයි පර්ෆෝමන්ස්. හැබැයි ඒකට ඕන කරන රිපෙයාර්ස් ටික ඒක ෂෙඩියුල් සර්විස් එක හරියට කරන්න ඕනේ. ඉතින් ඔයා හොඳට මතක තියාගන්න. ඔයාගේ බ්‍රේන් එකට ඔයා ෂෙඩියුල් බ්‍රේක්ස් දෙන්න ඕනේ. ඔයා වැඩ කරන් යන ගමන් එකපාරට පැයකට පාරක්, පැය දෙකකට පාරක් චුටි බ්‍රේක් එකක්. චුටක් ඇවිදලා ඉන්න. පොඩක් කාත් එක්ක කතා කරන්න. අනේ බ්‍රේක් එක දෙන්න. පබ්ලිෂ් කරලා තියෙනවා ස්ටඩි එකක් applied cognitive psychology පරීක්ෂණයෙන් උගලන් තහවුරු කරන් තියෙනවා. හැම
හැම විනාඩි 20න් 20ටම ෂෝට් බ්‍රේක්ස් ගන්න කෙනෙක්ගේ ඉෆෙක්ටිව්නස් එක එයාගේ වැඩ කරන කාර්යක්ෂමතාවය ගොඩක් වැඩි කියලා බ්‍රේක් එකක් ගන්න නැති අයට වඩා. ඉතින් හොඳට මතක තියාගන්න. ඔයාගේ මනසට බ්‍රේක් එකක් දුන්නේ නැත්නම් ඔයාගේ මනස ඔටෝමැටිකලි බ්‍රේක් එකක් ගන්න යනවා. අන්නේ බ්‍රේක් එක ගත්තොත් එහෙම ඔයාට ඔයා කර හිටපු කිසිම දෙයක් හරියට කරගන්න බැරි වෙයි. මොකද ඔයාගේ මනස බ්‍රේක් එකක් අරන් ඉවරයි. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම වඩ මේ අවුරුද්දේ සල්ලිකාරයෙක් වෙන්න ඕන. වඩ සාර්ථක පුද්ගලයෙක් වෙන්න ඕන. අනිත් හැම කෙනාට වඩා ඉස්සරහින් ඉන්න ඕන. මෙන්න මේ වීඩියෝ සීරීස් එක බලන්න. ඔයාගේ ජීවිතය වෙනස් වෙන්න පටන් ගනී.